ආයුබෝවන්, මම අද ඇවිල්ලා ඉන්නේ කන්තාන සඳගිරි මහා සෑයට. සඳගිරි සෑයේ මධ්‍යම පළාත් දෙවෙනි වැඩමුළුව තමයි අද පැවැත්වෙන්නේ. හන්තාන සඳගිරි සෑය ව්‍යාපාරික එකමුතුවේ 46 වන කණ්ඩායම වෙනුවෙන් තමයි අද වැඩමුළුව පැවැත්වෙන්නේ. ගඟසිරිපුර ධම්මාලෝක අපේ හාමුදුරුවන් වහන්සේගේ අනුශාසනා සහ මඟ පෙන්වීම යටතේ සිදු කරන මෙම වැඩමුළුවට අදත් විශාල ව්‍යවසායකයන් පිරිසක් සහභාගි වෙලා ඉන්නවා. ඉතින් අපේ හාමුදුරුවන් වහන්සේට බොහෝම පිං මේ විදිහට දසදහස් පිරිසකගේ ව්‍යාපාරික සිහින ගොඩනගා ගන්න මේ ලබා දෙන ශක්තියට සහ කැපවීමට. ටීක්වුඩ් මොරටුව ප්‍රයිවට් ලිමිටඩ් අපේ ෆැක්ටරි එකෙන් පටන් අරගෙන අපි මේ වෙද්දි නුවර ඕපන් කරලා තියෙනවා අපේ නවතම ගෘහ භාණ්ඩ ප්‍රදර්ශනාගාරය ටීක්වුඩ් ලංකා ප්‍රයිවට් ලිමිටඩ්. ටීක්වුඩ් ලංකා ප්‍රයිවට් ලිමිටඩ් වෙත පැමිණියොත් ඔබට පුළුවන් අපගේ ගෘහ භාණ්ඩ නිෂ්පාදනවල තිබෙන ඒ ක්වොලිටි එක මොකද්ද කියන එක ඔබගේ ඇස් දෙකෙන්ම බලා ගන්න. 077 343 80 82 077 343 80 82 මේ WhatsApp number එකට ඔයාලගේ මොන හරි ෆර්නිචර් නිෂ්පාදනය කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට පොඩිම පොඩි මැසේජ් එකක් දාන්න අනිවාර්යෙන්ම ඔබව හැකි ඉක්මනින් අප සම්බන්ධ කරගන්නවා. ඒ වගේම ඔයා කැමති මොන හරි ඩිසයින් එකක් තියෙනවා නම් අපිට පුළුවන් ඒ ඩිසයින් එක කස්ටමයිස් කරන්න. ඒ කියන්නේ අපි ඕනම ෆර්නිචර් එකක් කස්ටමයිස් කරනවා. ඒ අදාළ නිෂ්පාදනයට අපි එම අවස්ථාවේදී අමුද්‍රව්‍ය මොනවද කියන එක ගැන බලලා, ඒ කියන්නේ ගොඩක් අය තේක වලින් ලී බඩු නිෂ්පාදනය කරන්න කැමති, මහෝගනි වලින් කැමති. ඒ වගේම අපි භාවිතා කරන පේන්ට් වර්ග අනුව මිල ගණන් වෙනස් වෙනවා. ඔයාගේ කැමැත්තට අවශ්‍ය කරන ගෘහ භාණ්ඩ නිෂ්පාදනය කරගන්න පුළුවන්. අපේ ෂෝරූම් එකට එන්න. එහෙම නැත්නම් WhatsApp එකට පොඩිම පොඩි මැසේජ් එකක් දාන්න. ඊළඟ වීඩියෝ එක මම ගේන්නේ අපේ නුවර තියෙන ටීක්වුඩ් ලංකා ප්‍රයිවට් ලිමිටඩ් කියන අපේ ෂෝරූම් එකේ ඉඳලා. එතකන් ඔයාලට සුබම සුබ දවසක්. මං ඔයාලට ආදරයෙන්.